කොහොමද ඔයාලට අද පාඩම වෙන්නේ Introduction to Communication Theory and Practice වල පස්වෙනි පාඩම. මේ පාඩමට කරුණු වාගෙන තියෙන ඔයාලගේ කෝස් බුක් එකේ තියෙන කරුණු ප්‍රයෝගී කරගෙන ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්න මුලින් ඉඳන්ම මේකේ අරමුණ වෙන්නේ ඔයාලගේ කෝස් බුක් එකේ තියෙන සමහර තේරෙන්නේ නැති දේවල් මොනවා හරි තියෙනවා නම් ඒ ටොපික් එකට අදාළව තියෙන්නේ මොනවද කියලා දල අදහසක් ඔයාලට දෙන එක. ඒතකොට ඔයාලට කෝස් බුක් එක අවබෝධයකින් ඇතුව ආයෙ කියවද්දි කෝස් බුක් එකේ තියෙන සේරම දේවල් හොඳට කියව ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඔයා එක්සෑම් එක ලියද්දි කෝස් බුක් එකේ තියෙන දේවල් වගේම ඉන්ටර්නෙට් එකෙන් ගන්න කරුණු ඒකට ඇඩ් කරලා ලියන්න. එතකොට ඔයාලට හොඳ මාර්ක් ප්‍රමාණයකට යන්න පුළුවන්. අපි යමු පාඩමට. Interpersonal dialogue as the philosophical base. මේ නූතන ජන සංනිවේදන පද්ධති මානව අන්තර් පුද්ගල සංවාදයේ ඔවුන්ගේ පදනම දමලා තියෙනවා. මෙහි සහභාගී වෙන පුද්ගලයන් තමයි කතා කරන කෙනෙක් ඉන්නවා, සවන් දෙන සහ තේරුම් ගන්නා පුද්ගලයෙකු ඉන්නවා. ඒ වගේම තමයි මේ පණිවිඩයට සවන් දී තේරුම් ලබන්නාගේ ප්‍රතිචාරයක් තියෙනවා. ඒ වගේම තමයි මේ සියලු ක්‍රියා සිදුවීමට නම් මේකට හොඳ සුදුසු පරිසරයක් තියෙන්න ඕනේ. මේ පරිසරය මානව පැවැත්මේ අංග දෙකකින් යුක්ත වෙනවා. feeling of being equal partners and freedom of expression and willing to correct one's prejudices. ඒ කියන්නේ සමාන හවුල්කරුවන් ලෙස ඇඟීම, අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස, ඒ වගේම තමයි කෙනෙකුගේ අගතීන් නිවැරදි කිරීමට ඇති කැමැත්ත. feeling of being equal partners. මේ සංවාදයට සම්බන්ධ හවුල්කරුවන්ට Taman equal wavelength එකක් මත නොසිටිනවා වගේ තේරෙනවා නම් අර්ථවත් අදහස් හුවමාරුවක් වෙන්නේ නැහැ. සංවාදයේ පරිසරය තුල පැවතිය යුතු ගෞරවයද මෙයින් පෙන්වුම් කරනවා. එතකොට දෙදෙනාම එකිනෙකාට උපරිම ගෞරවය දැක්වීමට බැඳිලා ඉන්නවා. ඒ වගේම එකිනෙකාගෙන් ලැබෙන ප්‍රතිචාර වලටද සමාන ගෞරවයෙන් යුතුව ඒවා පිළිගන්න ඕනේ. freedom of expression. තමන්ගේ වචන සංකල්ප හොඳට කිරලා මැනලා බල නොකරලා අවංකව අදහස් ප්‍රකාශ කිරීමේ නිදහස තියෙනවා. මේ සෑම සංවාදයකම පරමාර්ථය වෙන සත්‍ය සෙවීම කෙරෙහි අවධානය යොමු කිරීමට අවුල්කරුවන් දෙදෙනාටම උත්සාහ දරද්දී මේ අවංකභාවයේ ආත්මයෙන් එන ප්‍රකාශන මේ නිදහස ලෙස අපිට හඳුන්වන්න පුළුවන්. willing to correct prejudices. මේ භාෂාව පිළිබඳ දාර්ශනිකයින් සියලුම අංග වර්ගීකරණය කරලා තියෙනවා මේ prejudices විදියට. සංවාදයේ අරමුණ වන්නේ සත්‍ය හවුල්කරුවන් වෙත පැමිණීමට නම් මේ prejudices පරීක්ෂා කරන්න ඕනේ. මේ කල හැක්කේ යථාර්ථය වටහා ගැනීමේ ක්‍රියාවලියෙන්දී තවත් පුද්ගලයෙකුගේ වැරදි නිවැරදි කිරීමේ කැමැත්තෙන් ඉන්න පරිසරයක පමණයි. nature and the structure of the wholesome interpersonal dialogue. නිසි සංනිවේදනයක් සිදුවීමට නම් සැබෑ මානව සංවාදයකට අවශ්‍ය නිසි අභ්‍යන්තර ආකල්පයක් තියෙන්න ඕනේ. ඒ වගේම මේ සංවාදයේ ව්‍යුහය ස්ට්‍රක්චර් එක හැඩගස්වන්නේ මේ අභ්‍යන්තර ආකල්ප මගින්. මේ සංවිධානය, මේ මානව සංවාද දර්ශනයක් සාර්ථක ලෙස ගොඩනගන්න පුළුවන් වුණ කෙනෙක් මාටින් බුබර් කියන පුද්ගලයා. මොහු පවසන්නේ මානව සංවාද වර්ග දෙකක් තියෙනවා කියලා. ඒවා තමයි I it attitude, අනිත් එක තමයි I thought attitude. I it attitude කියන්නේ I ඉරක් IT, I thought attitude කියන්නේ I ඉරක් THOU attitude කියන එක. මේ ආකල්ප මිනිසුන් තුල පවතින අතර මේ ආකාරයේ ආකල්ප සමග අපගේ මිනිසුත් එක්ක කරන දේවල් වලදී මේවා සම්බන්ධතාවලදී සම්බන්ධ වෙනවා. ඒ වගේම තමයි මේ අපි කරන සංවාද මේ ආකල්ප අනුව හැඩගැස් වෙනවා. I it attitude. මේ මිනිසාට යථාර්ථයන් ආධිපත්‍ය කිරීමට, ඔවුන්ගේ වාසියට හසුරා ගැනීමට ඉඩ සලසන ආකල්පයක්. මෙය ස්වාමියා සහ වහලෙකු අතර සම්බන්ධයක් විස්තර කරන්න ආකල්පයක් ලෙස ගන්නත් පුළුවන්. මේ ආකල්පය මත පදනම් වෙලා කෙනෙකුට මානව සංවාදයක් නිර්මාණය කළ හැකි. ඒ වගේම තමා සංවේදනය කරන්නා සලකන්නේ ඔහුගේ හිඩන් ඇජෙන්ඩා වලට අනුව හසුරවන්න පුළුවන් දෙයක් විදිහට.
I තෝ ඇටිටියුඩ් එක විදිහට මේ දෙදෙනාටම අන්‍යෝන්‍ය ගෞරවයෙන් සලකන වාතාවරණයක් මේ අනුව තමාගේ වාසිය දක්වා එකින් එක හැසිරීමේ ක්‍රියාවලියක් නැහැ. එය එකිනෙකා අතර නිදාසේ සම්බන්ධ වල පුද්ගලයන් හමුවීමකට සමාන වෙනවා. මේ හමුවීම් වල වාතාවරණය තුල හැම කෙනෙක්ම තමාව අනෙකාට නිදහසේ එලි කරනවා. එය දෙදෙනාගේම වර්ධනයේ අත්දැකීමක්. ඒ වගේම තමයි දෙදෙනා එකිනෙකාට පෞද්ගලික අනන්‍යතාවය නැති නොකර අත්දැකීම බෙදා ගන්නවා. මේ සංනිවේදකයා විසින් ග්‍රාහකයාව හසුරවන්න ඉඩක් නැහැ මේකෙදි. මේ දෙදෙනාම සමාන හවුල්කරුවන් විසින් සලකන බැවින් ඔහුට කිසියෙකුට අනිත් එක්කෙනා කෙරෙහි ආධිපත්‍යයක් දරන්න හැකියාවක් නැහැ. Essential role of the spoken word. මිනිසා ගැන කතා කිරීමට නම් අප භාෂාවෙන් මේක ආරම්භ කරන්න ඕනේ කියලා කිව්වා මාර්ටින් හයිඩෙගර්. ඒ කතා කරන වචනයෙන් කතා කරන්නේ සංනිවේදනය කරන්නේ මිනිසුන් පවණක් බැවින් සංවාදයක යෙදිය හැක්කේ මිනිසුන්ට පමණයි. මේ කතන වචන මිනිස් පැවැත්මේ two-way structure එක හෙළි කරන ප්‍රකාශයන්ගෙන් එකක්. මේ පළවෙනි එක තමයි the word is inserted into particular social environment. It has definite cultural and social life which is its mother. Second one is the personal understanding of one another will be almost impossible without the human word. It will only take place within the context of an exchange word. Nature of the spoken word. Spoken word ලෝකය සහ ලෝකයේ ඇති දේවල් පිළිබඳව දැක්ම දරනවා. ඒ වගේම මේ කතා කරන පුද්ගලයන්ගෙන් මේක වෙන් කරන්න බෑ. කතා කරන වචනය හරහා Taman අයත් වන සංස්කෘතිය ගැන අනිත් එක්කෙනාට ෆොටෝ හෙළි වෙනවා. ඒ වගේම තමයි මේ නව ලෝකයේ තුල ගමන් කරන්න Tamanගේ පැවැත්ම අවබෝධ කරන්න මේ වචනය අපි කතා කරන වචන බෙහෙවින් උපකාරී වෙනවා. අපි භාෂාවක් නිර්මාණය කරන්නේ නැහැ. අපේ ඉගෙන ගන්නේ විවිධ වචනවල ඇති අර්ථයන් සමගින්. කතන හැකියාවක් නැති මිනිසුන්ට පවා සංනිවේදනය කිරීමට තමන්ගේම මාධ්‍යයක් තියෙන්න ඕනේ. එහෙම නොවුනොත් ඔවුන් කිසිවෙක් කවදාවත් මිනිසුන් ලෙස වර්ධනය වන්නේ නැහැ. Relationship between thoughts and words. මිනිස් වචනේ උපතැත්තේ බුද්ධිය තුලයි. thinking යනු සංකල්ප ගොඩනැගීමේ ක්‍රියාවලියයි. කතා කරන වචනය සිතුවිල්ල සමාන බව මෙයින් අදහස් නොවේ. සිතුවිල්ල යනු වචනේ සිරකරුවෙක්ද නොවේ. ඉතින් අපි අද කතා කළේ පස්වෙනි පාඩම nature of interpersonal communication කියන එක. ඔයා මේ සබ්ජෙක්ට් එකේ තියෙන සබ් ටොපික් අනිවාර්යෙන් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන්න ලොකු කරුණු ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් ඔයා හිතනවා නම් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් වැදගත් වෙයි, ඔයාටත් වැදගත් වුණා නම් අනිවාර්යෙන් යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම තමයි මේකේ මොකක් කර ඇඩ් වෙන්න දෙයක් තියෙනවා නම් තව අඩුපාඩු මොන හරි තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.